සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්පබ් අපේ YouTube channel එකට. අද වීඩියෝෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ SumIFS function එක use කරලා මේ විදිහට cumulative එක update වෙන්න පොඩි template එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒත් ඔයාලට පේනවා මෙතන මේ විදිහට මම date එක change කරාට පස්සේ මෙතන ඒ දවස වෙනකන් තියෙන cumulative එක මෙතනින් update වෙනවා. මේකෙදි මම අරන් තියෙන්නේ sales volume එකක්. ඔයාලට මේකට වාගේ data එකට related වෙන විදිහට හදාගන්න පුළුවන්. මේක production update එකක් වෙන්න පුළුවන්, defect quantities වෙන්න පුළුවන්, downtime එකක් වෙන්න පුළුවන්. ඒ වගේ වාගේ requirement එකට අනුව මෙතන වාගේ value field එක දාගන්න. ඒත් එක්කම මෙතනින් date range එකට මෙතන තියෙන්නේ මේ daily මේකේ හැටියට නම් තියෙන්නේ sales volume එක. එතකොට මට ඕනේ කරලා තියෙනවා මෙතනින් මේ විදිහට මොකක් හරි date එකක් select කරාට පස්සේ ඒ date එකේ මුලින්ම ඕන වෙනවා ඒ date එකේ sales volume එක. දැන් මේකේ හැටියට ජනවාරි 6 select කරොත් එහෙනම් ජනවාරි 6ට අදාළ sales volume එක 2696ක් කියලා මෙතනින් පෙන්වන්න ඕනේ. ඒත් එක්කම cumulative sale එක පළවෙනි ඉඳන් 6 වෙනිදා දක්වා. ඒත් cumulative එක කියන්නේ මේ දක්වා එකතුව පළවෙනි ඉඳන් 6 වෙනිදා දක්වා එකතුව. ඒකේ තියෙනවා මේකේ 28143ක්. එතකොට 28143ක් මෙතන පෙන්වන්න ඕන. right ඒත් එක්කම මේ වීඩියෝ එක අන්තිම වෙනකල් බැලුවොත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් මේ විදිහට drop down list එකක් කොහොමද add කරගන්නේ කියන එක සහ මේ විදිහට මේ date එක change කරනකොට ඒ date එකේ value එක මේ cell එකේ වෙනස් වෙන්න කොහොමද හදාගන්නේ කියලා. right එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. මම මේ data ටික දාගෙන ඉන්නවා මේ sheet එකේ. right මුලින්ම මම කරන්නේ මෙතන මම මේක table එකක් කරනවා. table එකක් කරන්න පුළුවන් අපිට control key එක press කරගෙන T press කරා නම් මේක automatically මේ විදිහට table එකකට මේක select කරගන්නවා. මේක okay කරන්න. මේ විදිහට formatting එක ඕනේ නැත්නම් මේ විදිහට මෙතන select කරලා formatting එක අයින් කරගන්න. right ඊට පස්සේ table එකට ඕන නම් name එකක් දාන්න පුළුවන්. මම මේක sales කියලා දාන්න. right මුලින්ම මම select date කියලා මේ විදිහට මේ cell එකේ මම type කරනවා. right දැන් මම මේ date range එක මේ cell එකට drop down එකක් විදිහට add කරන්න යන්නේ. මේක ගැන අපි වීඩියෝ එකක් කරා data validation එකේදී මම ආයෙත් කියලා දෙන්නම්. මේකෙදි කරන්න තියෙන්නේ මුලින්ම අපි මේ විදිහට අපේ table එකේ නම type කරොත් table D කියලා ගත්තේ. මේකේ අපිට ඕනේ මෙන්න මේ day කියන column එකේ details ටික. right මේක මම දැම්මම පස්සේ මේ විදිහට date range එක පෙන්නනවා. right ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේක copy කරගන්න. copy කරගෙන මෙතෙන්ට ගිහිල්ලා data වලට ගිහිල්ලා data validation වලට යන්න. data validation එකේ මෙතන තියෙනවා list එක click කරන්න. ඊට පස්සේ මෙතන data source එක විදිහට අපි දෙන්න ඕනේ මේ equal දාලා මම කිව්වා මේකේ අපිට table එකක් reference එකක් direct දෙන්න බෑ. ඒකින්ද අපිට indirect කියන function එක හරහා තමයි දෙන්න වෙන්නේ. මේ විදිහට indirect කියලා දාලා මෙතෙන්ට මේ range එක select කරගෙන මේක okay කරා. right දැන් අපේ drop down එක මේ විදිහට add වෙලා තියෙනවා. ඔයාලට මෙතන data list එක පෙන්නනවා. අපි ඔන්න අලුතෙන් තව data එකක් දැම්මොත් දාලා බලමු. අර වෙනවා automatically අලුතෙන් add කරන date එක මෙතෙන්ට add වෙලා තියෙනවා. right මේක මට ඕන වෙන්නේ. ඊට පස්සේ මෙතෙන්ට මුලින්ම මට ඕනේ මේ select කරන date එකේ මොකක් හරි data එක select කරාට පස්සේ ඒ date එකේ ඒ date එකට අදාළ මුලින්ම ඒ දවසේ sale එක ඕනේ. ඒ කියන්නේ ජනවාරි 5 select කරොත් මේ 4556ක් කියලා එන්න ඕනේ. මෙතන cumulative එකේ අප්ඩේට් වෙන්න ඕනේ ජනවාරි 5 වෙනකන් sales volume වල එකතු. හරි. එතකොට මම මේක නිකන් type කරනවා.
sales at මට වෙන්න මේ date එක තමයි ගන්න ඕන. right ඒක ගන්න අපි මේ විදිහට මේක concat function එකෙන් තමයි අපිට ගන්න වෙන්නේ. ඒක concat එක අපිට and එකෙනුත් කරන්න පුළුවන්. මේ විදිහට text එකක් අපිට join කරන්න පුළුවන්. sales at කියලා දාලා ඊට පස්සේ මට මෙතන මේ date එක ගන්න ඕන හින්දා මම මේ cell එක මේ විදිහට දාලා ඕකේ කරනවා. right එතකොට ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට මේ date එක හරියට මේ date format එකකින් පෙන්නන්නේ නැහැ. ඉතින් ඒක නැති කරන්න පුළුවන් අපිට මෙතනින් මෙන්න මේ text කියන function එක දාලා මේකේ අපිට ඕනේ format එක දෙන්න ඕනේ. මට මෙතෙන්ට ඕනේ date එකයි මම dd කියලා දානවා. month එක mm. එතකොට මේ format එක දැම්මට පස්සේ අපිට මෙතන අපි select කරලා තියෙන date එකේ format එකෙන්ම මේක එනවා sales at 5th of Jan. right මෙතනදී මම SumIFS function එක use කරනවා. SumIF function එකත් අපිට ඕන නම් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඉතින් ඕක පාවිච්චි කරලා ප්‍රශ්නයක් නැහැ. මෙතනින් sum range එක මම select කරනවා මේ විදිහට මගේ data range එක. එතකොට ඔයාලට පේනවා automatically මේකේ table range එක මෙයා table reference එකක් විදිහටම අරගෙන තියෙනවා range එක. ඊට පස්සේ මම එකක් දාලා criteria range එක තියෙන මගේ date range එක මම ඒකත් මේ විදිහට select කරනවා. ඊට පස්සේ මම criteria එක ඇවිල්ලා මෙන්න මේ value මම දානවා. එතකොට පේනවා මේ value එක මෙතෙන්ට එනවා. මෙතනදී අපිට ඕන Vlookup එකක් වගේ දාන්න තිබ්බා. හැබැයි Vlookup එකක් දැම්මොත් ප්‍රශ්න වෙන්නේ අපි හිතමු මෙතන ජනවාරි 5ට රෙකෝඩ්ස් දෙකක් තිබ්බොත් එහෙම අපිට හරියට value එක එන්නේ නැහැ. උඩ තියෙන value එක විතරයි එන්නේ. දැන් මම මේ විදිහට ජනවාරි 5ට රෙකෝඩ්ස් දෙකක් දැම්මොත් ඔයාලට පේනවා මේ දෙක එකතු වෙලා value එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා 10501ක් කියලා. අපි එහෙම නැතුව Vlookup එකක් දැම්මම මෙයා පළවෙනි රෙකෝඩ් එක 5960ක් කියලා පෙන්නනවා. එතකොට අපිට වැරදි ইনফර්මේෂන් එකක් තමයි මෙතෙන්ට එන්නේ. right ඊට පස්සේ දැන් බලමු cumulative figure එක කොහොමද ගන්න කියලා. මම ඒකත් type කරනවා cumulative form කියලා දාලා මේකත් මම formula එකකින් update වෙන්නම හදා ගන්නවා. කලින් විදිහටම text කියලා මෙතන මම date එක මෙතන ඉඳ start date එක මෙතන හින්දා මේක දානවා. කලින් format එකමයි dd at එකක් දාලා කියලා දාලා මම එතන select කරන date එක දානවා. මට දැන් මේකම copy කරගන්න පුළුවන්. copy කරලා දාලා මම මෙතන A2 වෙනකොට මගේ to date එක වෙන්නේ F1 එකේ තියෙන date එක. ඒකින් තමයි මේක මෙතන select කරලා ඉවර වෙලා මේක int එකක් දාන්න. දැන් මෙතන අප්ඩේට් වෙලා තියෙනවා. අපි මේ date එකක් change කරලා බලමු. මම 7 කියලා දැම්මොත් ඔයාලට පේනවා මෙතන sales at 7th Jan කියලා එනවා. මෙතන cumulative sales from 1st Jan to 7th Jan කියලා මේ විදිහට අප්ඩේට් වෙලා එනවා. දැන් බලමු මෙතෙන්ට cumulative එක ගන්න කොහොමද කියලා. ඒකත් අපිට ලේසියෙන් පුළුවන්. SumIFS function එක use කරන්න. අපිට ඕන කලින් මෙතනින් formula එක කලින් copy කරගෙන ඒක edit කරමු.
මේකේ ක්‍රයිටීරියා එක විතරයි වෙනස් වෙන්නේ. ඒකින්ද මම මෙතන ෆෝමියුලා එක කොපි කරගන්නවා. කොපි කරගෙන මෙතෙන්ට දාලා මෙතන එතකොට අපේ සම් රේන්ජ් එකයි ක්‍රයිටීරියා රේන්ජ් එකයි වෙනස් වෙන්නේ නැහැ. මේ දෙක සේම්. එතකොට මෙතන වෙනස් වෙන්නේ අපේ ක්‍රයිටීරියා එක විතරයි. එතකොට ක්‍රයිටීරියා එකේදී අපිට ඕනේ කියුමුලේටිව් එකක්. එතකොට කියුමුලේටිව් එකක් කියන්නේ මෙතන 7 වෙනිදා සිලෙක්ට් කරලා තියෙනවා නම් 7 වෙනිදා දක්වා එකතුව. එහෙනම් අපි මෙතෙන්ට දැම්මනම් හරි මේ ඩේට් එක මෙතන සිලෙක්ට් කරන ඩේට් එකට වඩා උඩයි හෝ සමානයි කියලා අපේ ක්‍රයිටීරියා එක දුන්නා නම් එතකොට ඒ ඩේට් එකට වඩා උඩා හෝ සමාන ඩේට් ටිකට අදාළ සේල්ස් වොලියුම් ටික එකතු කරලා මෙතෙන්ට රිටර්න් කරනවා. ඒක අපි මේ විදිහට අපිට දාන්න පුළුවන්. එතනින් උඩයි හෝ සමානයි. මේක අපි ඩේට් එක කම්බයින් කරන්න ඇඩ් එකක් දාන්න. ඇන්ඩ් එකක් දාන්න. දැන් අපි මේක එන්ටර් කරලා බලමු. එතකොට මේ විදිහට වැලියු එක අප්ඩේට් වෙලා වෙන්නනවා. රයිට් අපි ඩේට් එක සිලෙක්ට් කරලා බලමු මේක හරිද කියලා. මම ජනවාරි 3 සිලෙක්ට් කරා. එතකොට මේ ඩේට් රේන්ජ් ටික හරියට අප්ඩේට් වෙලා තියෙනවා. ජනවාරි 3ට අදාළ සේල්ස් වොලියුම් එක 5938 එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. එතකොට ඒ වෙනකල් කියුමුලේට් එක අපි බැලුවොත් 3 වෙනිදා වෙනකල් 14936යි. ඒකත් හරියට මෙතනින් අප්ඩේට් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා හදන ඩෑෂ්බෝඩ් එකකට එහෙම නැත්නම් මොකක් හරි report එකක් daily හදන එකට මේ වගේ ලේසියෙන් ඔයාලට මේ SumIFS function එක use කරලා මෙන්න මේ cumulative figure එකක් ලේසියෙන්ම ගන්න පුළුවන් accurately. දැන් මේකේ ඔයාලට පේනවා අලුතෙන් data එකක් add කරගෙන යන්න පුළුවන්. ඒ add කරන data වලට මෙතනින් drop down එකත් update වෙනවා. ඒත් එක්කම මේ formulas මොකුත් ආයෙ change කරන්න ඕනේ. මේක table reference එකක් විදියට අරගෙන තියෙන හින්දා. ඔයාලට වැඩි දුර මේ tables ගැන එහෙම නැත්නම් SumIFS function එක මේ drop down list ගැන data validation ගැන ඉගෙන ගන්න ඕන නම් අපි කරපු videos තියෙනවා. මම ඒ videos වල link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒවා refer කරලා මේකේ වැඩි දුර study කරන්න පුළුවන්. right එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක්.